கிலோ දෙකක් බර තියෙනවා. எப்படி 2 කිලෝ வந்து පාරමී. බොරු කියන්නේ නෑ. බොරුවට නෙමෙයි කියන්නේ කිලෝ දෙකක් බර තියෙනවා කියලා. ඇත්තටම තියෙනවා මේක. ඉතින් අශාන් ඔන්ලයින් එකේ බොරු කියලා දෙන්නේ නෑ. ඔයාලා දන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න බලන්න. 3 පින් ආපු එක කිලෝ දෙකයි கிராம் 100ක් තියෙනවා. எப்படி 2 கிலோ 100 கிராம் இருக்குது. நான் 2 கிலோ தான் சொன்னேன் உங்களுக்கு. අවුරුදු දෙකක වගකීම තියෙනවා. எப்படி 2 வருஷம் வாரண்டி இருக்குது. Made in Indian. எப்படி மேட் ඉන් ඉන්දියන් ඕල් ගානක් තියෙනවා. බර තියෙන තරමට තමයි ඔයාලට ඇවිල්ලා අයන් කරගන්න ලේසි. எப்படி உங்களுக்கு பாரமிக்கிற மட்டுக்கு தான் வந்து அயன் பண்றது வந்து கொஞ்சம் லேசா இருக்கும். விளங்குதா இருக்கு. பாக்அவுட்லேருந்து எல்லாமே இருக்குது. Made in Indian original iron box தான். ඉතින් මිස් කරගන්න ගානත් ඇවිල්ලා ඉතින් පට්ටම පට්ට ලාභයි. මේ ඔෆර් එක අරගෙන තරඟයට ඇතුල් වෙන්න පුළුවන්. இந்த ඔෆර් එක உங்களுக்கு வந்து கிஃப்ட் போட்டிலுக்கு வந்து உள்ளுக்காவலாம் உங்களுக்கு தெரியும். ඉතින් මේක ඇවිල්ලා ස්පෙෂල් කියන හේතුව ඇවිල්ලා ඔයාලට මතක ඇති නේ පොඩි කාලේ. දැන් අපේ ගෙදර මම පොඩිම පොඩි කාලේ ඇවිල්ලා අපේ ගෙදර තිබ්බා මේ වගේ අයන් එකක් තිබ්බා. ඒ කියන්නේ මේ මොඩල් එකම මේ පාටම තිබ්බා. බ්‍රෑන්ඩ් එක විතරක් වෙනස් වෙයි. ඉතින් මෙහෙම බ්‍රෑන්ඩ් එක සෝම නෙමෙයි. හරි ඒකයි ඔයාලා හිතුවා මේ සෝම තිබ්බා කියලා. සෝම නෙමෙයි තිබ්බේ. සෝම කියන බ්‍රෑන්ඩ් එක ඔයාලා දන්නවා කොයිට් එක ඇවිල්ලා අශාන් තමයි අඳුනලා දුන්නේ. ඒක ඔයාලා දන්නවා නේද? නැත්නම් ඔයාලා දන්නවා සෝම මෙහෙම කම්පැනි එකක් තියෙන කෙනෙක් දැන් මංවත් දන්නේ නෑ. ඇත්තටම මංවත් දන්නේ නෑ. මම මෙහෙ ආපුවම පස්සේ තමයි බිස්නස් කරන්න පටන් ගත්තන් පස්සේ තමයි දන්නේ. ඉතින් මේක ඇවිල්ලා ඔයාලට වෙන්නේ ඇවිල්ලා මෙච්චර හොඳ අයන් එක වෙන්නේ දිනාරු 5යි. எப்படி இவ்வளவு நல்ல அயன் வந்து உங்களுக்கு வரும். 5 கேணி மட்டும் தான் කොයිට්ලා එංගෙන් දාන ෆ්‍රී ඩෙලිවරි. ඉතින් ඉක්මන් වෙලා දාන කටට ගන්න පුළුවන් බඩු ටිකයි ඇවිල්ලා තියෙන්නේ. ඔන්න ඔයාලට පේනවනේ මෙතන තියෙන කෑලි 50ක් 60ක් විතර තමයි තියෙන්නේ. මෙතන තියෙන පිටිපස්ස අඩු කරලා තියෙන එක විතරයි තියෙන්නේ. ඉතින් ඉක්මන් වෙලා ඔයාලට ගන්න පුළුවන්. ඉතින් එහෙම නෑ අපිට වතුර දාන එක වුණත් වතුර දාන ඒවත් අපි දාලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. එව්වත් දාලා තියෙනවා. ඉතින් ඕනම එකක් ඔයාලට ගන්නවා. වතුර නැති එක දාලා තියෙනවා. මෙන්න තියෙන්නේ. මේකෙන් දෙකක් වෙන්නේ දිනාර 5යි වෙන්නේ. මේකෙන් එකක් වෙන්නේ දිනාර 5යි. මේක වතුර දාන්න නැති නිකන් නෝමල් ලයින් එක. ඒක සෝම බ්‍රෑන්ඩ් තමයි. මේක දෙකක්ම වෙන්නේ දිනාර 5යි. ඒකත් අවුරුදු දෙකක වගකීම තියෙනවා. මේකත් අවුරුදු දෙකක වගකීම තියෙනවා. එහෙනම් මිස් කරගන්න එපා. ඉක්මනට දාන්න. එහෙනම් වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයාර් කරන්න. සෙට් වෙන ජය වේවා.